තේදුනුගේ සුනන්දගේ සම්බන්ධයට වෙන කවුද අකමැති වෙන්න ඉන්නේ? රණේ කියන්නේ මේකට රජීගේ සම්බන්ධයක් තියෙනවා කියලාද? ඔක් ස්ථීරව මම ඒක කියනවා. මම මෙහෙම කිව්වොත් රණේ රජිත් එක්ක තියෙන තරහව හින්දා රජිව මේකට පටලන්න හදනවා. උඹ ඒ විදිහට මං ගැන හිතනක වැරදි. සේනක උඹට වඩා මං හොඳට රජිව දන්නවා. පහුගේ කාලේ මුළු ජීවිතේම මිනිහා වෙනස් කළා. සේනක ඉස්සර රජි නෙවෙයි දැන් ඉන්නේ. නෑ නෑ මට කොහෙත්ම හිතන්න බෑ රජී මේ වැඩේට සම්බන්ධයි කියලා. ඔබ කියන්නේ එහෙනම් කවුරු කරා කියලා? රණේ සුනන්දයි ජයදේවයි අතර පහුගේ කාලෙම පොඩි පොඩි ප්‍රශ්න ඇති වුණා. සුනන්ද දවසක් ජයදේවට ගැහුවානේ. ඕකේ වාඩුව ගන්න බලාගෙන හිටියේ මිනිහා. අම හිතන්නේම මගේ ජයදේවගේ වැඩක්. හරි හරි හරි. කවදා හරි ඇත්තෙලිවි. අපි එදාට බලමු. සේනක සුනන්දගේ ජීවිතේ දැන් තියෙන ලොකු අවදානම. බැරි වෙලාව සුනන්දට කරදරයක් වුණොත් ඊට පස්සේ දේදුනට මොකද වෙන්නේ කියලා දහන්නේ? ඔව්. දේදුන ගැන කලබල වෙන්න කිසිම හේතුවක් නැහැ. මොකද දේදුන සුනන්දව මැරි කරලා නැහැ නේ. බැරි වෙලාවත් සුනන්දට කරදරයක් වුණොත් මම ඊට පස්සේ තීරණයක් ගන්නවා. මට පුළුවන් වුණා මේක කලේ කවුද කියලා හොයන්න. නෑ නෑ නෑ. රණේ මේවට මැදිහත් වෙන්න එපා. තේරුණාද? හැම දෙයක්ම වෙන්නේ හොඳටයි කියලා හිතාගෙන අපි නිහඬ වෙලා ඉමු. මොකද සේනක මේ කතාවේ තේරුම? මේ වෙච්ච වැඩේ හරියට නුඹ කියන්නේ? නෑ නෑ මං එහෙම දෙයක් කියන්නේ නෑ. ඒත් ඕන දෙයක් වෙන්නේ හොඳටයි කියලා හිතාගෙන අපි ඒ හොඳ පැත්ත ගැන හිතාගෙන ඉමු. මට සේනකව තේරුම් ගන්න අමාරුයි. රණේ හරි. මටත් මාව තේරුම් ගන්න අමාරුයි. තේරුම් ගත්ත කියලා ඇති වැඩකුත් නැහැ. මිනිහා මැරුණොත් වැඩේ හරි. නැත්නම් මොකද වෙන්නේ? මැරෙයි මැරෙයි. මෙච්චර වෙලා සිහිය නැති හේකුට දැන් සිහිය එනවද? හ්ම්? සිහිය આવුත්? සිහිය આવුත්. සිහිය આવු සිහිය නැති කරන විදියත් මම දන්න. හ්ම්? හැබැයි මිනිහා ඉන්නේ හොස්පිටල් එකේ. ඒක මට ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි ඉතින් ඒකට තව ටිකක් වැඩිපුර ගෙවන්න වෙයි. ඒකනේ අපි ගෙව්වේ. ගෙව්වේ? ගෙව්වේ වැඩි තියන්න. ඉතින් අපි වැඩි තිබ්බා. ඉතින් මැරුණේ නැහෙනි. ඒක මගේ වරදක් නෙවෙයි. ජීවත් වෙන්න වාසනාව තියෙන මිනිහෙක්ව මට නෙවෙයි හැරි. සක්කරේටවත් මරන්න බෑ. ඒකත් දැනගෙන තමයි අපි මේ රස්සාව කරන්නේ. ඒකත් එහෙමද? ඒ කියන්නේ මිනිහා හෙට අනිද්දා මැරුණේ නැත්තම් අපි පරාදයි. ඈ? අපි පරාදයි. පරාදේ අපි කාටත් අයිති දෙයක්. හැබැයි ඉතින් දිනන්න ඕනි නම් තව ටිකක් සල්ලි වේදම් කරන්න වෙයි. ඒක අසාධාරණයි ධර්මී. අසාධාරණයි. එතකොට මිනි මරන්න සල්ලි දෙන එක සාධාරණයි.
මේ මෙතනි කරුණාකර යනවාද හරි යන්න දන්නවනේ මගේ යකාරු උඩ වුණොත් ආ අයියේ ඉන්නවද නැයි අයියා නම් ගෙදර නැහැ ඒත් මේ වෙලාවෙ ලාල් අයියා අපේක ලොකු දෙයක් එන්නකෝ අයියා ඇතුළට අයියට ආරංචිද වෙලා තියෙන නේ ඇයි මොකද සිද්ධ වෙලා තියෙන්නේ සුනන්දර කවුද වෙඩි තියලා තාම් හොස්පිටල් එකේ වෙඩි තියෙන කවුද වෙඩි තියලා තියෙන්නේ किसी में देख दाने नहीं आई आई ये पुलवान द मर पड़ी उदाव करना उनका देखिए ना कि अने मर को हमारे सुनान दो बालान नोन इत पुत्ता बारे के नेतू लटे अन्ना दे आई ये पुलवान द माते के ना देखो आई ये पुलवान ने पुत्ता वाती आगे ने लेट वेला इन्ना जयदेव की बेनुंगा है ना इधर ने अनेरा तरंग आई माँग वेन में मैं उदाब को हमारी कराने को हरी माँगे ना नंगे ऐसे लाए जयदेव सुनंद पलिगत्ति ने मंगेम कथा क्यूहिंद मतमाय मे वगे मन कदा मंगित जयदेव ओवगे वडकल मे वगे गमन अय्यावे मठत्ति अंड शली महत्या वरदवा तेरूंगे मम्मे वेडे कलने ඔබ සුනන්දට වෙඩි තිබ්බේ මැරෙන්න සුනන්ද මැරුනේ නැති හින්දාද මෙහෙම කතා කරන්නේ සුනන්දව මරන්න මට කිසි උමනාවක් නැහැ මම මිනිමරුවෙක් නෙවෙයි මං කිව්වේ සුනන්ද මගේ ඇඟට අත තිබ්බ පළිය මං ගන්නවා කියලා විතරනේ මම නෙවෙයි මේ කැත වැඩේ කළේ අන්න ඒක කියලා නැහැ මම මෙහෙට ආවේ එතකොට කවුද මේ වැඩේ කරේ एक होयागण के इतर लोग नवे नोन एक होयागण मोन्ना मंगे कट उदौ करना अभी कहो मत जयदेव विश्वास करानी अभी सुनांदर कौर तरह कार्य विठी ने नोनाई महत्ते नुदन्न गुडा देवल मम दन्न दे दुनु सुनंद कसाद बंदी नोड अकमतिया तवा तीन अन्य कऊद किल होयल बेलो मे वेडे कले कऊद किल धन गन पुलवा जयदेव कौर गणतिया अवश्यम मटकिया पुल कमती सेनक महत्यागे हम यालू रेजी රජීගෙන ජයදේව මොනවද දන්නේ? ශර්ලි මහත්තයා වගේම මම ඉල්ලන ගාණක් මට දෙන්න ආවා දරුව සුනන්දගමයි කියලා කියනවනම්. එත් මං ඒක කළේ නෑ. ශර්ලි මහත්තයට වෙච්ච පොරොන්දුව කඩ කරන්න බැරි හින්දා. මං සල්ලි වලට වැඩ කරන මිනිහෙක් නම් මට එදා කරන්න තිබුණා ඒ වැඩේ. ලක්ෂ ගාණක් අතර ගන්න තිබුණා. ඇයි මේව මට කලින් නොකිව්වේ? මට පාවල දෙන්න බැරි නේද? එහෙමනම් දැන් කියන්නේ. මට මගේ ආත්මය බේර ගන්න ඕනේ. හොඳයි. මං ජයදේව විශ්වාස කරනවා. ඒක මහත්යගේ වැඩක්.
මට සුනන්ද ගැන දුකයි. එයා ජීවත් වෙනවටයි මමත් කැමති. මොකද කවදා හරි දරුවට තාත්ත කෙනෙක් ඕන හින්දා. මයන්න. सुनंदर मेहम देखने का मैं हिता गाना अद तानी में दावे मैं पुता वे कर गे ना आवे अंदर नाइया कहने के अकेली इन्ना ये सुनंदा आपे गिदर इंदला गिये सांदे या गिये लोकु हिते अमारो किंग या वे आगे ने बाला प्रोतु दिया आगे ने हिटिये ओ सुनंदा तो वगे मटा तो उन्होंने दरुवत के कवाला के डे अन्न ये सुनंद के तात अबे आई अत के कतु लाए हैं मदद मन ऐति करा सुनंद वाले कता करा नहीं तो कोई हर गीले जीवत दिन ओ एत मांग एक अट हरी वचन एक दून नहीं सुनंद के जीवित रे मेहमद एक सिद्ध वे के रा बायट आए मागे जीवित रे रात वाला सुनंद के जीवित रे गने हितले मांग हिम तीर ने हम गाते संध्यालावे लाला तवा पारकुण तेम वाड़ तवा प्रश्न मून दिन में
जयदेव नेवे अपराध करे विश्वास जयदेव निकले कवदावत्मी අනික සුනන්ද ජීවත්ව ඉන්න එක යාට ලොකු වාසියක් කියලා යාට කියුණා. ඇයි? ඔයාට මතක නැද්ද? ඔයා කියන්නේ මේ වැඩේ රෙජි කරා කියලාද? කොමාරි සුනන්දගේ දේදුණුගේ මැරෙද්දි කඩාකප්පල් කරන්න කරපු වැඩක් කියලා හොඳටම විශ්වාසයි. එහෙම කරන්න රෙජිට තියෙන උමනාව මොකද්ද? සමහර වෙලාවට දේදුණු ගැන අදහසක් රෙජිගේ හිතේ තිබුණාද කියලා කවුද දන්නේ? රෙජි එහෙම දෙයක් කරා නම් සුනන්දව බලන්න හොස්පිටල් එකට එයිද? ওই වගේ වැඩ කරන මිනිස්සුන්ගේ සිරිතක් ඒක. ඉස්සෙල්ලම එන්නේ මිනිහා. ඇවිල්ලා කඳුළු හලලා දුක් වෙලා බයිලා කියවලා යනවා. ඉතින් ඉන්න මිනිස්සු ඔක්කොම එයා විශ්වාස කරනවා. මට නම් මේ කිසි දෙයක් තේරෙන්නේ නැහැ. ශීලා අපි දැන් හොස්පිටල් එකට යන ලෑස්ති වෙමු. අනේ දැන්වත් අපි යනකොට සුනන්දර සීහ ඇවිල්ලා තිබුණොත් එහෙම වුණොත් මං පිටරට යවලා හරි සුනන්දව සනීප කරගන්නවා.